සුරංගනා කතාවල තියෙනවා හරි කුමාරිකාව ඇවිල්ලා හාදුවක් දුන්නාම ගෙම්බොත් කුමාරයෝ වෙනවා කියලා. ඔව් ඔව් ඒක කතාවක තිබ්බයි හැම. ඒක තමයි මං කිව්වේ. ගෙම්බි කුමාරයා. ආ ගෙම්බි කුමාරයා. ගෙම්බි කුමාරයා කතාවේ තියෙන්නේ කුමාරිකාව ඇවිල්ලා ඒ මන්තරකාරයෙක්ගේ සාපයක් වෙතිලා එයා ගෙම්බෙක් වෙලා ඒ මන්තරේ බිඳෙන්නේ ලස්සන කුමාරිකාවක් ඇවිල්ලා හාදුවක් දුන්නම එයා කුමාරයෙක් වෙනවා. ලස්සන කුමාරයෙක් වෙනවා. ඒක කඩවසම් නේ. ඒකට දැන්. දැන්. දැන් කෙල්ලෙක් ඇවිල්ලා කිස් එකක් දුන්නොත් එම කුමාරයෝ ගෙම්බ වෙනවා. දැන් ඉන්න ගෙම්බන්ට ආද නෙවෙයි දෙන්න ඕනේ. දැන් ඇවිල්ලා කෙල්ලෙක් ඇවිල්ලා කිස් එකක් දුන්නොත් එම හොඳට ඉන්න කොල්ලොත් ගෙම්බ වෙනවා ඈ. දැන් ඉන්න ගෙම්බන්ට කුමාරිකාව හාද දීලා හරියන්නේ නැහැ. ප්ලාස්ටික් සර්ජරිම කරා. ඉතේ ඇති. අපි ඩොයිට් යනන් නම් ගීතින්. ඇයි නෝන්න ලොකු කම කියවන. ඇයි නෝන්න. පිරිමි නොහිටිය නම් මේ ලෝකේ මොනවා වෙයිද? ලස්සන